ජීවිතේ මට හම්බෙච්ච සුන්දරම මිනිස්සු හම්බෙච්ච තැනක් තමයි මේක. සමීර් අයියාගේ ඉඳලා අවසාන දවස බලාපොරොත්තු නැතුව ලං වෙච්ච දවසක්. හැමෝටම ජය වේවා. අපිත් එක්ක ආදරෙන් හිටියට අපේ වැරදි කියලා දුන්නට ගොඩක් ස්තුතියි. ඔයාලා කියන්නේ මෙච්චර කාලයක් ඉතින් අපිව දරාගත්තට ස්තුතියි. මේ අපි අධ්‍යක්ෂකවරු තමයි හරි. අපි හොඳ කාලයක් ඔක්කොමත් එක්ක ස්පෙන්ඩ් කරා, ලස්සන වැඩක් කරා. වැඩේ ඉතින් කරගෙන යනවා. තව තියෙනවා සීන් කීපයක් ෂූට් කරන්න. දුකයි ඇත්තටම. අපි අවසන් දවසේ ඉඳි වැඩම තව දුකයි. එපිසෝඩ් 50ක් යනකොට වගේ ඉවර වෙන නාට්‍ය වගේ. අභිලාෂ්ගේ ළඟම යාළුවෝ දෙන්නෙක් විදිහට හිටියා. ඊට පස්සේ 90 මෙතෙක් දුර දැක්කා අපි කරපු දේවල් ෆයිටිං සම්බන්ධ. තියෙන කියන්න තියෙන ඉවරයි කියලා තමයි. අවසාන දවසේ අභියෝගාත්මක දවසක්.